අමරිකානු ඉතිහාසයේ දැවැන්තම ලැබුගින්න ලෙස වාර්තාතරට එක්ව ඇති පැසිෆික් පැලිසේඩ් ලැබුගින්න ආරම්භ වූයේ පසුගිය අඟහරුවාදා දිනේදී. ඒ තවදුරටත් පාලනයෙන් තොරව අඛණ්ඩව ව්‍යාප්ත වෙමින් පවතින්නේ ලක්ෂ 2කට ආසන්න අමරිකානුවන් පිරිසකට සිය නිවාස අතහැර යාමට පත් කරමින්. පැය කිහිපයක් තුළදී අක්කර 100 ගණනක් පුරා පැතිරුණු පැලිසේඩ් ලැබුගින්න මෙවර විට අක්කර 20000ක භූමි ප්‍රමාණයක පැතිර ගොස් අවසන් අතර ඉන් පූර්ණ හෝ අර්ධ වශයෙන් හානි වී ඇති ගොඩනැගිලි ගණන 5000ක්. ගිරිනිවන අංශ පැලිසේඩ් ලැබුගින්නේ තවමත් පාලනය කිරීමට සමත් ඇත්තේ 6% පමණ ප්‍රමාණයක් පමණයි. අමරිකානු ඩොලර් බිලියන 50කට අධික හානියක් සිදු කළ මෙම ලැබුගින්න දැනටමත් වාර්තා අතරට එක්ව ඇත්තේ එරට ඉතිහාසයේ වැඩිම ආර්ථික හානියක් කළ ලැබුගින්න ලෙසයි. එවන් පසුබිමක කාලගුණිකාංශ පුරෝකථනය කරන්නේ ඉදිරියේදී කලාපයේ පවතින සුළං ධාරා තවදුරටත් තීව්‍ර විය හැකි බවයි. The largest fire consumed nearly 12,000 acres in Pacific Palisades, an upscale neighbourhood near Malibu, home to many stars, and water supplies to the limit. Even before this latest blaze, the out of... අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම සබස්ක්‍රයිබ් කරන්න.